එක විශේෂ ග්‍රීෂ්ම ඍතුවක එය වෙනස් වුණා. මද සුළඟ හමා යයි සිසිලස නගමින්. තන විස්ස බිම ඇතිරූ පලසක් වගේ. පරිසරය බබලයි නොයෙක් පාටින් හිරු එළිය ගෙන දෙයි ඇඟට උණුසුම්. උදයේ හිනහෙන විහඟුන් විලසින් පියඹා යන්නෙමු නිදැල්ලේ සතුටින්. සිතේ සතුට ගී පදවැල් අමනන්නේ. එළඹුණා සුන්දර ගිම්හානය. එළඹුණා සුන්දර ගිම්හානය. ඒ ඉතින් මනුෂ්‍ය ලෝකේ පළවෙනි ග්‍රීෂ්ම ඍතුවට ලෑස්තිද? මොනවා අහනවද? ඇත්තටම මෙහෙ හරිම ලස්සනක් නේ තියෙන්නේ. ඇයි අනේ අපිට මෙහෙ මුළු ඍතුවම ගත කරන්න බැරි? ඉතින් ඉන්න ටික සන්තෝෂෙන් ඉමු. තරගයක් තියමු. සරත් ඍතුවයි ශීත කාලේ වසන්තය පසු වුණා. සුර දූතයින් දැන් සෑම තැනම පියාඹන්නය. කරන්නට ඇත බොහෝ දේ අලුතින්. එළඹුණා සුන්දර ගිම්හානය. ආ කොහොමද? එළඹුණා සුන්දර ගිම්හානය. එළඹුණා සුන්දර ගිම්හානය. අර තියෙන්නේ ඒක ටින්ක්. අපේ කඳවුර. කොහොමද චීස්? අමාරුවක් නැතුව ආව නේද? හරි ලස්සනට බිමට බෑවා. දන්නවද? ඔයාලා මෙහෙ නවතිනව නෙමෙයි ආවේ. එන්න ටින්ක් අපි ඇතුළට යමු. ඇතුළට? ටින්ක් අපේ කඳවුර මේ වගේ එලි මහනක තියන්න බෑ. අපි මිනිස්සුන්ගෙන් හැංගිලා ඉන්න ඕනේනේ. ඔයා ඇත්තමද?